ගොඩක් ආදරයෙන් බැඳුනම ජීවිතේ හරියටම විඳිනවා. ඉතින් ඒ ආදරය ලෙන්ගතුකම පිරුණු අඩහෝරාවක් අදත් ඔබට තිළිණ කරන්නයි මේ සූදානම. මේ ඔබේ ආදරණීයම වැඩසටහන වෙඩින් ශ්‍රී ලංකා. අපි දෙන්නටම ලොකු ආසාවක් තිබුණා ඇත්තටම බීච් තීම් එකත් එක්ක වෙඩින් එකක් ගන්න. ඉතින් අපි හුඟක් මේක ප්ලෑන් කරේ මෙල්බන් ඉඳලා. හුඟක් තැන්වල මෙහෙ ලංකාවේ වෙබ්සයිට්ස්, Facebook photos හුඟක් දාලා තිබුණා. අපි ඒවෙන් හුඟක් රිසර්ච් කරලා තමයි මේ තෝරගන්න කට්ටිය තෝරගත්තේ. මගේ සාරිය කලර් එක ඇවිල්ලා අයිවරි ගෝල්ඩ් සිමර් කලර් එකට ගියේ. ඉතින් මම ට්‍රැඩිෂනල් ව ඇඳ හින්දා මට උවමනා වුණා මගේ බ්‍රයිඩ් මේඩ්ස් ලව වෙස්ටර්න් කරලා ගන්න. ඒක හින්දා අපි බ්‍රයිඩ් මේඩ්ස්ලා අපේ හිටිය 4 දෙනෙක්, දිල්ෂාන්ගේ බෙස්මන්ලා හිටියා 4 දෙනෙක්, තව ෆ්ලවර් ගර්ල්ස්ලා දෙන්නෙක් හිටියා. අපේ ඕෂන් තීම්, කලර් තීම් එක ඇවිල්ලා නිල් පාටයි සුදුයි. ඉතින් ඒ දෙකෙන් තමා අපි බ්‍රයිඩ් මේඩ්ස්ලාගේ කලර්ස් හැදුවේ. බ්‍රයිඩ් මේඩ්ස්ලාගේ තිබ්බ එයාලගේ ෆුල් වර්කින් එකක් ගියා. ඔක්ටොපස්ලා 3 දෙනෙක් හිටියා එයාලගේ සාරි පළුවේ. තව ඒ වගේම ඔක්ටොපස් කෙනෙක් ගියා සාරි පොටටත්. එයාලගේ ඇසසරීස් ඕනමන්ට්ස් තිබ්බේ ඔක්කොම ස්ටාර් ෆිഷ്ලා. ස්ටාර් ෆිෂ්ලාගෙන් තමා අපි ඉයරින්ග්ස්, නෙක්ලස් හැමදේම කරේ. බ්‍රයිඩ් මේඩ්ස්ලාගේ බොකේ එකත් අපිට උවමනා වුණා ඕෂන් තීම් එක විදිහටම නිර්මාණය කරන්න. කොරල් මලක් විදිහට තමා අපි ඒක නිර්මාණය කරේ. මට ඕන වුණා වෙඩින් එකේ බ්ලැක් කලර් සූට් එකක් අඳින්න. ඒ වගේම ඇතුළට වෙස්ට් කෝට් එකයි ටයි එකයි කලර් එක මැච් කරා ලක්ෂිගේ සාරි කලර් එකත් එක්ක අයිවරි ගෝල්ඩ්. ඒ වගේම බ්‍රයිඩ්ස්මේඩ්ස්ලා හුඟක් වෙලාවට වෙස්ටර්න් ඇඳ නිසා අපට ඕන වුණා චේන්ජ් කරන්න බෙස්මන්ලව. බෙස්මන්ලා වෙස්ට් කෝට් එකක් ඇඳේ නෑ. මෝ කැෂුවල් කරන්න ඕන හින්දා අපි බ්ලූ ටයි එකක් දැම්මා. ඒත් එක්කම මලට යූස් කර අපි කොරල් මලක්. ඒ වගේම ෆ්ලවර් ගර්ල්ස්ලාගේ අපි එයාලගේ අත්වලට බොකේස් දුන්නේ නෑ. පොඩි ළමයි කැමති වැල්ලේ සෙල්ලම් කරන්න. ඉතින් ඒක හින්දා අපි හිතුවා එයාලගේ අත්වලට අපි සෑන්ඩ් බාස්කට්ස් දෙනවා කියලා. ඒක සෑන්ඩ් බාස්කට් එකට සී ෂෙල්ස් එළියට දාලා ෆිල් කරලා උඩට කොරල් මල් වගේ උඩට දාලා තමා අපි පොඩි ෆ්ලවර් ගර්ල්ස්ලා දෙන්නගේ අත්වලට ඔය සෑන්ඩ් බාස්කට්ස් දෙක දුන්නේ. තමන්ගේ වෙඩින් එකේ සියලුම දේ එළි දැක්වෙන ස්ථානය ඉතාම වැදගත්. පවත්වන ස්ථානය සුන්දර වෙන්න ඕනේ. ඒ වගේම සියලු දේ පහසුවෙන් ඇරේන්ජ් කරගන්න පුළුවන් වෙන්න ඕනේ. තමන්ගේ බජට් එකට ගැලපෙන්නත් ඕනේ. ඉතින් මේ සියලුම දේ ගැන කතා කරන්න අද අපිත් එක්ක එකතු වෙන්නේ හොටෙල් ක්ලැරියොන් හි ගිහානි දිසානායක. අපි හැමෝටම ජීවිතේ බලාපොරොත්තු සිහින තියෙනවා. ඉතින් මේ සිහින වලින් එකක් තමයි තමන්ගේ වෙඩින් එක. ඉතින් මේ වෙඩින් එක ප්ලෑන් කරනකොට තවත් කෙනෙක්ට වෙනස් වූ ආකාරයට එහෙම නැත්නම් අන්කොමන් විදිහට වෙඩින් එක කරන්න ගොඩක් අය ප්ලෑන් කරනවා. ඉතින් මේ අන්කොමන් විදිහට වෙඩින් එක ප්ලෑන් කරද්දි හොටෙල් ක්ලැරියන් වෙතින් හැමදාමත් අපි ඔබට සුවිශේෂී වූ වෙඩින් එහෙමත් නැත්නම් වෙඩින් පැකේජ් ගැන නිරතුරුවම දැනුවත් කරනවා. ඉතින් ඔබත් හොටෙල් ක්ලැරියන් වෙත ආවොත් ඔබට හොටෙල් ක්ලැරියන් වෙතින් ලබා දෙන සුවිශේෂී සේවාවන් නම් ඔබගේ ගෙස්ට් ක්‍රවුඩ් එක 100 සිට 600 දක්වා වූ උපරිමයකට යන්නට පුළුවන්. ඒ වගේම ඔබට කැමති බෝල් රූම් එකක්, ඩයමන්ඩ්, සෆයර්, ටොපෑස් කියන කැමති බෝල් රූම් එකක් සිලෙක්ට් කර ගැනීමේ හැකියාවත් ඔබට තිබෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔබට අවශ්‍ය කරන මෙනු එක, එහෙමත් නැත්නම් හෝල් එකේ ඇරේන්ජ්මන්ට්ස්, ෆ්ලවර් ඇරේන්ජ්මන්ට්ස් මේ හැම දෙයක්ම හොටෙල් ක්ලැරියන් වෙත ඔබ ආවොත් ඔබට පුළුවන් ඔබගේ අවශ්‍යතාවයට අනුව මේ හැම දෙයක්ම සිලෙක්ට් කරගන්න. තීම් වෙඩින් එකකට යන කෙනෙක් නම් හොටෙල් ක්ලැරියන් වෙත ආවොත් ඔබට සුවිශේෂී පහසුකම් රැසක් හිමි වෙනවා. ඒ අතරින් එකක් තමයි ඔබට අවශ්‍ය විදියට හෝල් එකේ ලයිටින් චේන්ජ් කරන්නට පුළුවන්. ඒ වගේම ඔබට අවශ්‍ය විදියට චෙයාර් කවර්ස්, ටේබල් ක්ලොත් මේ හැම දෙයක්ම ඔබගේ අවශ්‍ය තීම් එකට අනුව අරේන්ජ්මන්ට්ස් කරලා දෙන්න හොටෙල් ක්ලැරියන් එකෙන් අපි නිරතුරුවම ඔබට සේවාව සපයනවා. ඉතින් ඔබට වෙඩින් එකේදී අත්‍යවශ්‍ය වන බොහොමයක් අරේන්ජ්මන්ට්ස් හොටෙල් ක්ලැරියන් වෙත ආවොත් එකම ස්ථානයකදී ඔබට ලබා ගන්නට පුළුවන්. උදාහරණයක් ලෙස ගෝයින් අවේ ටයිම් එකට ක්ලාසික් කාර් එකක්ද, එහෙමත් නැත්නම් ඔබට පෝරුව පැකේජස්, කේක් ස්ට්‍රක්චර්ස් මේ වගේ එන්ටර්ටේන්මන්ට් මේ හැම දෙයක්ම එකම ස්ථානයකදී ලබා ගන්නට පුළුවන්. එහිදී ඔබට අනවශ්‍ය වියදමක් එහෙමත් නැත්නම් ඔබගේ කාලය වැය කිරීමක් මේ සඳහා සිදු වෙන්නේ නැහැ. ඉතින් ඔබ හොටෙල් ක්ලැරියන් වෙත ආවොත් ඔබට පුළුවන් මේ සුවිශේෂී පහසුකම් එහෙමත් නැත්නම් ඔබගේ වෙඩින් එක තීම් වෙඩින් එකක්ද, එහෙමත් නැත්නම් ඔබ ට්‍රැඩිෂනල් විදිහට යනවද, ඉතින් මේ වගේ ඔබට අවශ්‍ය කරන ඕනම විදිහකට සූදානම් කරලා දෙන්නට සේවාව සපයන්නට අපි සූදානම්ව සිටිනවා. ඔබත් ළඟදී විවාහ වීමට බලාපොරොත්තු වෙන සිටින යුවලක් නම් ඔබ මේ දිනවල ඔබගේ වෙඩින් එක ප්ලෑන් කරමින් සිටිනවා නම් ඉතින් එන්න හොටෙල් ක්ලැරියන් ආයතනය වෙතට. ඒ විතරක් නෙමෙයි, ඔබගේ වෙඩින් ඇනිවර්සරි එකක්, බර්ත්ඩේ පාටි එකක්, එහෙම නැත්නම් ගෙට් ටුගෙදර් එකක් වුණත් අපි මුල සිටම ලස්සනට අරේන්ජ් කරලා දෙන්න සූදානමින් සිටිනවා. ඉතින් කතා කරන්න අපිට තිරේ දිස්වන දුරකථන අංකයට..